කීයේ 10. දැන් මෙන්න මේ ගියර් පොඩ්ඩක් දාලා බලන්න. ගියර් දාලා බලන්න මොකද වෙන්නේ. මෙහෙ නෙමෙයි උතන. හොඳයි. ගියර් දාන්න. මෙහාට ගන්න. මේක කැරකෙන්න ඕනේ මෙයා මෙයා කරන මෙයා මෙයා තමයි හරි. ඔව් හරි. දැන් දාන්න පස්පස් එක ගන්න. හරි. නියුට්‍රල් දාන්න. ඔගේ පස්සට දැන් හරි එහෙම අන්තිමට නියුට්‍රල් වෙනවා. හරි. තුන පැන්නාම නියුට්‍රල්. හරි නේද? වැටෙනවනේ. ඇතිනේ. හරි. තුන පැන්නාම නියුට්‍රල්. ඔයිල් පම්ප් එක ගහනවා. ඔයිල් පම්ප් එකේ මෙන්න මෙතන. ඔයිල් පම්ප් එකේ කෑලි. මම ඩබල් කොට් එක. ඔයිල් පම්ප් එකේ කෑලි. උඩට. ඉස්සෙල්ලා වැටෙනවා. කඩදාසියක් වෙන මොකුත් නැහැ නේ. මේක තියාගන්න. මේක තියෙන්න ඕන. මේක කැලි ටික වැස්ස කරන්න. මේක තියෙන්න ඕන. මේක තියෙන්න ඕන. මේක තියෙන්න. මෙතන ජෙට් එකනේ මේක කට්ටකින් විද්ද කරන්නේ. අතුළු පේන. ඔයිල් පම්ප් එකේ යන. ඔයිල් පම්ප් එකේ යන හරි මැට්. මේවත් දෙකයි මෙයා මේ විදියෙන් කීය දොර එකක් තිබ්බද? 1 2 3යි. තව තුනක් තියෙනවා. මේ ටිකක් තියෙනවා. ඔය වෙන්න. මේ මොකක්ද? ඒ ටයිපින් කියන්නේ. මේකත් ඔයිල් පම්ප් එක. මේ ටයිපින් කියන්නේ. මේකත්
එකක් ඔය ඉන්නවා. මේ තුනක් තමයි තියෙන්නේ. තව තුනක් තියෙන්නේ. ආවේදී මේ තුනක් ඔය ඉන්නවා. ආව් කිටි මේ තුන මෙන්න මේ ඔසර එකක් තියෙන එකත් ඔය බම් බලන්නේ. ඔය ඒක මේ තුන මේ දිගද? උඩ තුන. මෙන්න මේක ලොකුයි නේ. ඔය මෙතන දිගෑනක් තියෙනවා. දිගෑනේ මෙතනට එන්නේ නේ. දිගෑනේ මෙතන මේකත් එක්ක මේකත් එක්ක යනවනේ. මේකත් එක්ක යන්නේ. යකට යනවනේ. අන්න ඒක. අන්න ඒක දිගෑක. මෙතන මේ චූටි යන තුන හරියද? මේක තියෙන්නේ දිග අවසරද? මේ තුනයි. ඊළඟ මේ චූටි යන තුන. මොකද මේක තුන දිගෑක නෙමෙයි. දිගෑක නෙවෙයි දිගෑක. දිගෑකට දාන්න. අපිට මාරු වෙලා නෑ හොදී දෙන්නේ කිච්ච එක. දිගෑකට යන්න හොඳයි කියලා මට. ආ දිගෑකට දාන්න. නෝ. දීපා හදන එකට අපි ගන්නවා. දැන් වෙනසක් තියෙනවා. මේ පැකින් එක හරිනේ. ඒක හරි. ඒ කපුවෙක්කෝ. කපුවෙක්කේ වටේ කපන. මෙන්න මේ කට්ටක් කියන වෙන එක සුද්ධ කරලා තමයි. ආ ඒක. ඒකෙන් තමයි නේද? ඔව් ඒක. මුත්‍රා පරතත්. හරි හොඳයි. පැකින් එකේ කැපෙන්න ඕන තැන. ආ ඒ පැකෙන් කවුද?
දුක කපන්න බ්ලේඩ් එකක් කොහොමද? බ්ලේඩ් එකක් වගේ එකක්. මේකේ රවුම මේ මැද මහ රවුම මෙහෙම කැපුවා නෑ හරිනේ. ඒක කැපුවොත් ප්‍රෙෂර් එකේ ප්‍රශ්නයක් වෙයිද? ඕක එහෙම ගන්නවා. ඉස්සෙල්ලා කපලා තිබුණේ එහෙම. මේ කපුල දෙනවා. ඉතින් චුට්ටි බේඩ් එකක් තියනවනේ එහෙම ගන්න පුළුවන්. නෑ කපා ගන්න පුළුවන් මොකද? මේ ඉස්සෙල්ලා ගාපු මම එහෙම රවුමක් කරපුවා. මෙතන මේ රවුම විතර අඩු කරලා තියෙනවා. මම ඩබල් කරනවා. ඩබල් කරන්න නම් හොඳ නෑ වගේ. ඒ ඔය තුනී අරගේ තුනී එකට එනවා මට ඒක ඇදි තුනී වගේ. මම නෑ එකක් කරලා. මොකක්ද ඕනද බ්ලේඩ් එක පෑනක් දෙන්න ඉස්සෙල්ලා. බ්ලේඩ් එක කොහොමද? පෑනක් තියෙනවා. මේ පැකින් එක තුනී වුණාට කමක් නැහැ. රෝටරේ දුවන්නේ මේකනේ මේ උඩ පැකින් එකයි ගන්නට එන්න ඕනේ. මෙයායි ගන්නට එන්න ඕනේ. එයා හරි. මෙයා තුනී වුණාට කමක් නැහැ. මෙයා නිකන් සීට් වෙනවා විතරයි. මෙයාගේ තුනී ගන්න. එහෙනම් උඩ එක නියමෙට තියෙන. උඩ එක හරි. මේ ගෑවෙන එකනේ. ඒක නෑ නෝ. එහෙනම් ඒකේ වටේ කපන්න. උඩ වෙනදා මේක දීලා ගන්න. ඉවද ආවා. නේද? අනිත් බෙරි දිගට බ්ලේඩ් එකක් මොකක්ද වන්නේ? බ්ලේඩ් එකක් ගේනවා. කපුල් බ්ලේඩ් කියන්නේ අර පීතලයක් තියනනේ. ඒක මුත්තක හින්න. ඕක නේ? නෑ නෑ ඒක නෙමෙයි අර හොඳ පී. තියනවද? අර මෙතන තියෙන බ්ලේඩ් තියෙන පීයෝ. තල ගන්න. ඒයි ලී කෑල්ලක් ගේන්න පොඩි හොඳ. ලී කෑල්ල? ඔව් මේක තියලා කපන්න. අයි නේද කපුල් once again සෑහෙන්න දානවා අරකට. හරි ඒක. නේද? කොයි ගත්තා? ඉතින් පස්සට ලොක් කරලා ඉතින්. ඒක මොකේද දැන් ගාගේ එකක් තියෙනවද එකක් ඇති. අම්මෝ
එල්ලන්ඩුවක් දෙනවා මේ කට්ටයක් දෙයක් කඩන්න. කැපෙනවද? මොට්ට වගේ නේ. කට්ටේ කැඩුවා. කැඩුවද? කට්ටේ කඩලා නෑ මේ ඒක කැපෙන්නේ. එකක් ඕක හැබැයි එහෙම ඕන කියලා මට සැක. යන්තම් හරි ඉල්ලා આવත් නෑ යන්තම් ඉල්ලාවත් යනවා. දෙපාරක් දෙනවා නාන්නේ. හරිනේ. මේ කවුරු දෙක පේන්නේ නෑ. එහෙම පේන්නේ නැහැ. පොඩ්ඩක් පාරේ. ඒක දාලා ඉවරලා පොඩ්ඩක් පාරුවා. ආ. කවුරුද තියෙන්නේ? ගාව. ගාව. වැඩි මෙහෙම ඇතුළට පෙරන්න ගන්නවා මෙතන අර ජෙට් එක මේ මෙතන ජෙට් එක හිල් කරා. ජෙට් එක හිල් තියෙනවා. ආ. මෙන්න මේ මෙතන ඇතුළට අද වෙනකන් තියෙනවා. යන්තම් ගා. මෙන්න මේක දා ගන්නවා. ඉස්සෙල්ලා වේදනාවක් ගානවා. මෙහෙ ගන්නකො මේ හැටි ගන්නකො. හරි. යා. ලේසියෙන් ගහලින් හරි ගාලින් අන්තිම ටිකෙන් ගන්න මැද පොඩ්ඩක්.
මෙහි වැඩි වක් කරගන්න. මෙන්න මේ මෙතන ඇතුළටත් වැඩි වක් කරගන්නවා මේ වටේ ගා ගන්න. මෙතන මොකක්ද මේක ගලවන්න යන්තම් උඩින් ගා ගන්න. වැඩි වක් කරගන්න මේ අස්තර. හරි ඔය ඉතින් මෙන්න මේක හොයන්න. ඉතරයි. ඉතින් දැක්කේ ආයි ගන්න ඕනේ මේක මේක ගන්න. අන්තම්. මේකත් තමයි. එන්නේ ඒක කවුද බලන්න. එදිව තුනී කරලා හරි ගන්න. මෙතන මේවා ඔන්න මැද ගන්න අන්නේ මැද හරි යන්න. තුනි කරා. මේ හරි ගානට නෑ ගෑවුණා දෙද්දෙන් පීලා දෙද්ද උලට තියලා දෙද්ද කරේ දෙක පේන කොට යයි නෑ ඒක හදාගන්න. ලොකු එක මෙතනට ගත්තා. ලොකු එක දාන්න බෑනේ දැන්. නිකන් දාන්න තරම. දෙකයි දාන්න පුළුවන්. තවත් තුතම දැන් ගෑවෙන්නේ. ඒකට දැන් මේකෙන් හරියයි. මල් එක දෙන්න. මේක හොඳද දැන්? මල්ලක හොඳද? අලුත් මල්ලක් ගේන්න. මේක ඉතින් උනා. මේ දෙකත් සයිස් දෙකක්. අයිස් එක වෙනසක් නැහැ. ඒක මොකක්ද තියෙන්නේ? කියන්නේ තව යෝගයක් තියෙනවා නේද? මොකක් හරි වලේ හිරවල තියෙනවද නේද? රෙද් වලේ? ගැඹුරු බලන්න දෙන්න දෙන්නේ කොහොමද? මොකද ඒකට මේකද දන්නේ නැහැ. එහෙනම් පොඩි මේකක් දන්නේ නැති. පොඩි නෙවෙයි ටිකක් ලොකුයි. නැත්නම් ඔය එකක් දාලා බල. ඕක තමයි නැටි. විතරම නම් කියන්නේ මේ. යයි වගේනේ. හොඳ එකක් ගේද? බලන්න ලූසිනවා වගේ. එහෙනම් අපි වසර එකක් දාමු නේ. වසර එනවද දන්නේ මේ වසර මොනවාද? ඒ වසර හෙඩ් එක ගහගෙන ඉන්නේ. හෙඩ් එක හරියන්නේ. හෙඩ් එක 14ක් ඔව් හෙඩ් එක තියෙනවා. මේක මොකක්ද? මේ වසර ස්පින් එක. ස්පින් එක මොකද තිබුණාද? නෑ ඕව හෙඩ් එක. ස්ප්‍රින්ග් උසර් තිබුණා. මෙයා කොහෙද? ස්ප්‍රින්ග් උසර් හෙඩ් එකට නම් එකද කොහෙද තිබුණේ? එයා ඔයිල් සීල් පැත්තේ නේ. ස්ප්‍රින්ග් උසර් තිබුණේ නෑ මං හිතන්නේ හෙඩ් එකට. ඔයිල් මේක තද කරලා ඔයිල් නට් එක. නෑ
මට හිතෙන්නේ මේ වොෂර් එකක් තිබුණා මොනවා හරි. මේක නම් හරි. ඒකට මෙහෙමම තිබුණේ නෑ මම වොෂර් වැඩි තිබුණා. හිතද ගන්න. මේක හෙඩ් එකේ වොෂර් රෙඩ් එකට 4යි නේ. එහෙනම් 5ක් විතර. හෙඩ් එකට 4යි ඒක. 4යි නේ. ඔන්න මේ ඔයිල් එක මේ සම්බවද එක. 1 2 3 4. ඒ ඊට වැඩි දිනවා. මේ කඳට වැඩි ලොකු නේ මේ කඳ. මේ රවුම්. මේක තමයි සයිස් එකනේ. සයිස් දෙක. මේ වල කොයිනේ? අරක තිබුණේ මේක හිල ලොකුද? අර පැත්තේ යන මේ හරියට හිල් ලොකුද? ඒ වල ඒ හිල් ලොකු නම් බෑ. ලොකුත් නෙවෙයි තිබුණා ඒනර මේ මේවා වෙනවා තිබුණාද කියන්නේ මං හිතන්නේ තිබුණා දෙකක් නේ තියෙන්න ඕනේ එතන මොකක්ද තාත්තේ මේක නම් වශයෙන් වැඩිලා වගේ පේනවනේ. මේ වොෂර් දාලා අපි වොෂර් අරහෙට වුණොත් දාමු ඉද්දිකේ හැබැයි හැම එකේම වොෂර් තිබුණේ නැහැ නේද එකක විතරයි නේද වොෂර් එකක් තියෙන්නේ ඉන්නේ මේ නට් එකට නෑ. එකට ඔය හිල ලොකු වැඩි තියෙනවට ඔක. නේද? ලොකුද? ස්ප්‍රින්ග් වොෂර් තිබුණා ස්ප්‍රින්ග් එකත් අර ඔයිල් බෙල් ගන්න. ඔය මේවා කියන්නේ ඔයිල් ලයින් එකක් කරනවනේ ඒක නෝට් එක. ඔව් එතනට එනවා මෙන්න මේ තඹ වොෂර් එක අන්න ඒක තමයි. ස්ප්‍රින්ග් එකක් තමයි ඒ රවුම එන අනිත් තුනත් ඒ යා මේ මොකද ලොකු වැඩි ඒක නෑ. මේකට තිබුණේ නැහැ බලන්න නම් කම්පියුටරේට දාලා තියෙන්නේ දැන් ඔය ඔතෙන් ගන්න බෑ. දැන් මේක මේ වලට බව මේ වොෂර් එක ඇවිල්ලා නේ. ඔව් ඒවට වොෂර් එක තියෙනවා. ඒ කියන්නේ මේ ස්ප්‍රින්ග් වොෂර් ටික දාන්න වෙයි මට හිතෙන්නේ. එතකොට අර දිගට යන එකේ වොෂර් එක තියෙන්න ඕනේ. ස්ප්‍රින්ග් වොෂර් මෙන්න මේ තුන දිගට යන එකේ තියන්න. මේ උඩ හතක මේ වගේ එතකොට දිගට යන එකට දාන්නේ. මේක ලොකුයි හැබැයි. ස්ප්‍රින් එක නෙමෙයි නෑ. මේක වෙන්න බෑ මේක. නෑ ඒක. ඔය වොෂර් එක දිගට යන එකේ වොෂර් එකක් දාන්න තියෙනවා. දිගට යන එකේ ඒ වොෂර් එක තියන්න මේ. දැන් මෙතන මේ හතරටම වොෂර් වැටෙනවා ඉන්න බෑ. ඒක. මේක ස්ප්‍රින් එකක් තිබ්බ. නෑ නෑ මේක කොහොමද? මේක ස්ප්‍රින් එක. හැබැයි මේ දෙක නිකම් වොෂර් එකක් නේ ඒක තිබ්බ. මේක සයිස් එක. මේවට තිබ්බෙත් නෑ. දැන් ඇනර්ජි මේ ඇන ටික වැටෙනවා. ඒක අර සයිට් එක. මේ වෙන ඇනේකට මාරු අනේ ඕකේ බලන්න. අනිසෙට් එක පොඩ්ඩක් දෙන්න. මේ ඇන ටික. අනේ ටික. අටක් තියෙනවා. වෙන කොහෙට හරි මාරු නෑ. වෙන කොටක් නෑ බාහිර දේවල් නේ. බාහිර. බාහිර ඒවා ඔය හරිය බලන්නත් බෑ මං හිතනවා. ඔය වීඩියෝ එකේ තියෙන. වීඩියෝ එකේ තියෙන එක බලන්න වීඩියෝ එක ගන්න බෑ. මම කම්පියුටරේට දාලා තියෙනවා. වල හිරෙවිල්ලක් නෑ නේද යට? නෑ නෑ. වල හිරෙවිලා නේ. ඉවෙන් ඇනේ ගිහිල්ලා වදිනවා. ඒකයි. අද ෂුවර් නේ? ඔව්. දැන් අපි බාහිර කොහේ හරි වොෂර් දැම්මත් කමන්නේ නෑ. වොෂර් දාලා හරි දාන්න. වොෂර් දෙකක් එන දෙක මේ දෙකනේ එන දෙක නේ. හරිලා වොෂර් වැටෙන්න ඕනේ. ඒ වොෂර් ගන්න කම නිකන් වොෂර් එකක් වෙන්න ඕනේ.
තද වෙන්නේ. තද වෙන්නේ. තුනි වශයෙන් හරියන්නේ. මෙතන නේන සාමාන්‍ය විසරකින් තද වෙනවා. වෙන බාහිර වශයෙන් නෙමෙයි. අර සාමාන්‍ය වශයෙන් පඩේ. අපෝ ලොකුනේ. ඉතල වගේ වශයෙන් තියෙනවා කමක් නැද්ද? නේ? මට පේන්නේ මේ වශයෙන් මේක. ඒක හිල ලොකු නැද්ද? ඉල්ල ලොකු නෑ. මේ ගානට හරිත් යනවා නේ. හරියනවා. මේ වශයෙන් මේක තමයි. එහෙනම් දාමු මේ තව එකක් වැඩියක් තියෙන ඒක වෙන කොහේ හරි එකක් වෙන්නේ නැති. අර තඹ වශයෙන් එක වගේ එක මෙතන නෑනේ. ආ ඒක ඕනේ. ඒක කොතනද? ඇයි උතන ඇසිනේ? ඒ තඹ වශයෙන් එක මෙතන නෑනේ. බලන්න තඹ වගේ එකක් නේ කරන්නේ. අන්න ඔය අතේ ඔයාගේ ලකුණු පැත්ත අතේ තියෙන එක වගේ. අන්න ඒක. ඔව්.
මේක කොහොමද කියවන්නේ? මෙතන මෙහෙම තුනක් තියෙනවා. මේ ඕක වෙනයි අවුටි එක. පිටතල වගේ. ඔව් ඔව් හරියන්නේ. මට පේන්නේ මේ තුන මේක. එන යන්න. 3යි 4ක් එනවා. ඔව් වෙන ඔය ඔසර් දාන්න තැනක් නෑ ඒක. ඔය දැන් මම කිය අර 4ක් තියෙනවා එතකොට. එතන හතරක් නැත. ඒවට මොනවා හරි බාහිරින්ද මොනවා හරි කරගත්තා ඈනේ. ඔව්. ඕක දාන්න බෑ. කියන ඔසක එකක් ලෝ බෙන් එක නේ ඒකට එකක් අඩු නම් මෙහෙන් කියමු නේද මේ කොහොමද කියන්නේ? මේකෙන් අර අද එනවා තයි උතන කොටම ඔසක දැන් ටයිට් එන්නේ දැන් ටයිට් ඔය ඕක කට්ට පයින්නවා අල්ලන්න ඔය අලුත් ස්කූප් එකක් තුන දිගේ එකක් ඔයාගේ ඒක කාගෙලි මත නැත්නම් යකඩේ ගානල්ල මෙන්න මේ සුද්ධ කරන්න මොකක් හරි කියන්නේ කූරක් හරි මොකක් හරි කූලා සෙලෙක්ට් එකක් අයින් කරලා දාන්න මේකෙන් බේ වෙන කූරක් කියන්නේ මේ කූ මොනවද කූලා ඒකද ඔය රෙද්දේ රෙද්ද හරි එන තද වෙනකොට පයින්නවා ඒක රෙද්දට දාලා වුණා ගන්න රෙද්ද නැම්මට දාලා අනිපොට දාලා පිටාන කෝ මුණ ගෑවිලා වුණා ඉන්නේ කරගෙන ඉන්න පැකින් තාමත් වරදින අසාමාන්‍යයි කොහොමද තද වුණා තද කරා තද කරේ ආ පස්සේ තද මේකට නම් ඔසර එකක් ඕනේ නැහැ වගේ තද කරයිනේ තද ගන්න පුළුවන් ඔසර තිබුණා මේ කොහොමද උනේ කොහොමද දැන් ඔයක බල බුර වදින්නේ නැහැ ඈ ඉතින් මම ඉස්සෙල්ලා හිටියේ දිගේ එකතු දිගේ එකෙන්ට ඔහෙලට ගන්න ධානියක් නෑ නෑ හානියක් නෑ නෝ ඒකනේ දාමු ඒවදා කෙනික
ගාම මෙන්න මෙහෙම වටේ මෙහෙම ගා ගන්න. මේකට දාන්න දාලාම ඉන්නේ. තාමත් අසාමාන්‍යයි වගේ. මම මේ එක සෙට් එක ළඟ තියා ගන්න ඕනේ. දැන් මාර්ග. මේ වටේ ගා ගන්න නැතුව ඉතුරු දිග ගන්න. ටිකක් ගෑවුන. බලන්න අර මැද ගෑවුනාද පොඩ්ඩක් කියලා අනේ. මේ ඒක පැත්තවල දාන්න. ඕකෙත් ගන්න ඕනේ. මේකෙත් මේ මැද නොගා වටේ ගා ගන්න. මෙන්න මෙහෙම මේ වටේ මැද නොගා. පොඩේම මේක රොසරේ යන්න දාලා ඉතින් තිබුණා වගේ මාක් එක වෙලා දිනවා. නේ එනේ හරියට මේ දැක්කත් නෑ නේද මේ වල වසර තියෙන හින්දා ඒක මේ තියෙන ඔය ස්පින් වසර තියෙන ඔය චුට්ටිය මේකේ හරි මේකේ ඔසර් තිබුණා නෑ ඒවා ස්පින්ද ඔව් ඒක හරි මේකේ තුනව තිබුණානේ මෙතන ස්පින් ටීච් එක දන්නේ නැහැ මෙතන තියෙන්නේ. ඔය සයික් කරනවා. Yes sir. Itu gini, harus gini. Oh, ya Allah, apa kata dia? Santo udah saya ini. Lalu, untuk kita. Dia kata hari. Ini kata bukan ini kan dam mana? මේකත් දැම්මා. Jadi මේ නට් එක ඔයිල් නට් එක තියෙනවා. ini betul nih. ඔයිල් නට් එකත් හයි කරමු. Oil nak kena bahir tu he. Ini ni මේක. මේක තමයි. ඔසර එකක් නැහැ නේද? එහෙම මොකද? Dah
ටයිප් කරලා ගන්න. 30 14. දැන්